හලෝ, කොහොමද කතා කරන්න බලන්න? අවුලක් නෑ. හරි. අපි BGL Capital ආයතනයෙන්. එතකොට ඔයා BGL එක දන්නනේ, සබ්ස්ක්‍රයිබ් කරලා නේද තියෙන්නේ? කරලා තින්නේ. එතකොට මං ඔයාගෙන් චූටි ප්‍රශ්න තුනක් අහනවා. ඒ ප්‍රශ්න තුනට ඔයා එක ප්‍රශ්නයකට මං උත්තර හතරක් දෙනවා. ඒ හතරෙන් එකක් ඔයා කියන්න ඕනේ. ඕකේ. පළවෙනි ප්‍රශ්නේ. ලොව ප්‍රථම ගනුදෙනු ක්‍රමය කුමක්ද? පළවෙනි භාණ්ඩ මරු ක්‍රමය. හරි. දෙවෙනි ප්‍රශ්නේ. හරිද? ට්‍රේඩින් කියන්නේ මොකද්ද? ට්‍රේඩින් කියන්නේ ඒකට මං උත්තර හතර දෙනවා. චුට්ටක්. Let's go. අවදානමක් රහිතව මුදල් ලබා ගැනීමේ ක්‍රමයක්. දෙවෙනි උත්තරේ තමයි බැංකු සහ ධනපතියන්ගේ රහස් ක්‍රමයක්. තුන්වෙනි උත්තරේ තමයි එක්තරා විදිහක සූදු ක්‍රමයක්. හතරවෙනි උත්තරේ තමයි කොටස් This is my favorite one ගැනීම so සහ far. විකිණීම. කොටස් ගැනීම හා විකිණීම. Oh my. දෙවෙනි උත්තරේත් හරි. තුන්වෙනි උත්තරේ මේ අතරින් වැඩි වටිනාකමක් තියෙන, වැඩි වැලියු එකක් තියෙන දේ ඔයා කියන්න ඕනේ. මං හතරක් කියනවා. ඕකේ. පළවෙනි එක තමයි බිට්කොයින් එක. දෙවෙනි එක තමයි රත්තරන් පවුමක්. තුන්වෙනි එක තමයි ඩොලර් 100ක්. හතරවෙනි උත්තරේ තමයි iPhone 16 Pro එක. බිට්කොයින් එක. That was easy. ඔයාගේ ඉදිරිපත් වීමටයි උත්තර හතරම කියන්න කලින් උත්තරේ දීපු එකටයි සහභාගී වීමටයි ඔක්කොටම අර චූටි තෑග්ගක් තියෙනවා අපේ. හරි. Yeah, boy.